මේ වීඩියෝ එකෙන් බලමු හරියට cover letter එකක් ලියාගන්නේ කොහොමද කියලා. හරි ඉතින් ඔයාව අදත් iPhone කියලා පිළ ගන්නවා අපේ channel එකට. ඉතින් මේ Upwork series එක කරගෙන යන්නේ. ඉතින් දැන් ගොඩක් ළඟයි Upwork series එක ඉවර කරන්න. Upwork කෙනෙක්ට පටන් ගන්න ඕන දැනුම දීලා තියෙනවා සහ Upwork එක ඇතුලේ වැඩ කරගෙන යන දැනුම තමයි මේක ඕගොල්ලන්ට දෙන්නේ. ඉතින් මේ ගොඩක් අයට තිබ්බ ප්‍රශ්නයක් තමයි cover letter එකක් ලියන එක. ඇත්තටම මම proposal දාන වීඩියෝ එකේදී ඒක ගැන යම් විස්තරයක් කරා කට්ටිය සමහර කට්ටිය තේරෙච්ච නැති කට්ටියට ඒ හින්දා මේ ජොබ් එකක් තෝරගෙන ඒකේ cover එක ලියන්න තමයි යන්නේ මම මේ වෙලාවේ. ඉතින් කලින් ප්‍රපෝසල් දාපු වීඩියෝ එක බලලා මේ ප්‍රපෝසල් දාලා ඕඩර්ස් ගත්ත කට්ටිය ඉන්නවා. ඉතින් ගොඩක් අය කරපු වැරද්දක් තමයි මම කිව්වා අනිවාර්යෙන් කලින් කරපු වැඩ ඇටැච්මන්ට් කරලා යවන්න කියලා. ඉතින් ඒකම ගොඩක් අය කරලා තිබ්බේ නැහැ. ඒක තමයි ඉතින් ගොඩක් අයගේ ලොකුම ප්‍රශ්නේ වෙලා තිබ්බේ. හරි ඉතින් මේ වීඩියෝ එකට යමු. ඉතින් මම තෝරගත්ත ජොබ් එක තමයි මේක දැන් මීට මාස ගානකට කලින් දාපු මේකක්. ඔයාලට මතක ඇති අර මගේ පළවෙනි ජොබ් එක හම්බුනේ. මේකට ඉතින් මාස 7කට කලින් තමයි මට පළවෙනි ජොබ් එක හම්බෙලා තියෙන්නේ Upwork එකෙන්. ඉතින් මේ ජොබ් එකේ මේ ඩිස්ක්‍රිප්ෂන් එක ෂෝට්. ඉතින් මම මේකට ප්‍රොපෝසල් මේ කවර් ලෙටර් එක ලියන එක පෙන්නලා ඊට පස්සේ ඔයාලට පෙන්නනවා ලොකු ටිකක් අර විස්තර ගොඩක් දාලා තියෙන එකට ලියන්නේ කොහොමද කියලා. හරි ඉතින් කවර් ලෙටර් එකක් ලියද්දි මතක තියාගන්න ඕනේ කාරණා දෙකයි. එකක් තමයි ෂෝට් වෙන්න ඕනේ. ඒ කියන්නේ පුළුවන් තරම් කෙටි කරලා කවර් ලෙටර් එක ලියන්න. මොකද ගොඩක් දිග හැලී වගේ ඒවා ක්ලයන්ට්ලා කියවන්නේ. දෙවෙනි එක තමයි ජොබ් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට අදාළව ලියන්න. ඒ දෙක තමයි ප්‍රධානම දේ. ඒ දෙක බලලා ලියන්න. ඉතින් ජොබ් එකක් තෝරගන්නේ කොහොමද කියලා හරියටම දන්නේ නැත්නම් මම මීට කලින් වීඩියෝ එකක් කරා ජොබ් එකක් කොහොමද හරියට තෝරගන්නේ කියලා. ඒ කියන්නේ හරි ජොබ් එකක් ස්කෑම් නොවන හරි ජෙනුයින් මේ ජොබ් එකක් තෝරගන්නේ කොහොමද කියලා. හරි ඉතින් මේ අපි ඉස්සෙල්ලා බලමු මේකට කොහොමද කවර් ලෙටර් එකක් ලියන්නේ කියලා. ඉතින් ඔයා ඉස්සෙල්ලා ඩිස්ක්‍රිප්ෂන් එක තෝරලා මේ ඩිස්ක්‍රිප්ෂන් එක හොඳට කියවලා ඒක තේරුම් ගන්න. ඉතින් මෙතනදී මෙයා ඉල්ලලා තියෙන්නේ එයාට එකතු මේ I need to engage a digital professional to help design a YouTube thumbnail. එයාට මේ professional designer කෙනෙක් එක්ක එකතු වෙලා YouTube thumbnail එක template එකක් හදන්න ඕනෙලු. ඒක එයා දෙන sample වලට සමාන වෙන්න ඕනෙලු. එයාට මේ background එකට එයා කැමති ෆොටෝ එක දාලා change කරලා ඒක ආයේ මේ වෙන thumbnail එකක් විදිහට save කරගන්න. ඉතින් අර template එක වෙන දේ. ඉතින් ඒක දාලා තිනවා. ඊට පස්සේ දාලා තිනවා අනිවාර්යෙන් කලින් කරපු වැට එයාට එවන්න කියලා සහ අන්තිමට දාලා තියෙනවා all right to the end product and rate are negotiable කියලා. ඒ කියන්නේ මෙතනින් මෙයාට all right ඒ කියන්නේ සම්පූර්ණ හිමිකම එයා යටතේ තියෙන ටෙම්ප්ලේට් එකේ සහ අන්තිමේට දීලා තියෙනවා මේ ගාණ කතා කරගන්න පුළුවන් කියලා. හරි ඉතින් මේ ඔයාලට මෙහෙම බැලුවට තේරෙන්නේ නැත්නම් මම මේක Google Translate එකට දාලා පෙන්නන්නම්. හරි ඉතින් මෙතන පේනයි වචන සමාන වන අතර මට විවිධ පින්තූර භාවිතයෙන් පසුබිම මාරු කළ හැකි YouTube සිගුරු වච්චෝ සැලසුම් කිරීමට උදව් කිරීමට මට ඩිජිටල් වෘත්තියක සම්බන්ධ කරගෙන අවශ්‍ය වේ. විට මට සංස්කරණය කළ පින්තූරය පරිවර්තනය කර ඒ නම සිගුරුවකට සුරැකිය හැක. ඉතින් මේ ඉතුරු ටිකත් බලන්න. ඉතින් මේක තමයි ඉතින් මේක ෂෝට් සහ දැන් ඉතින් මේකට බලමු කොහොමද කවර් එකක් මේ කවර් ලෙටර් එකක් ලියන්නේ කියලා. මම මේක කොපි කරගෙන ඔයාලට ලේසි වෙන්න Google Docs එකට දාගත්තා මේක. ඉතින් මම මේක අරන් ගිහලා මෙතනින් paste කරගන්නම්. හරි ඉතින් මේ අපි දැන් මේ cover letter ලියන්න පටන් ගමු. ඉතින් මේ ඉස්සෙල්ලාම මේ cover letter එක ලියද්දි මේ ඔයා ගැන පොඩි හැඳින්වීමක් කරන්න. ලොකු හැඳින්වීමක් නෙවෙයි. උපරිම මේ පේලි දෙකක් හෝ තුනක හැඳින්වීමක් කරන්න. ඒ හැඳින්වීම කොහේ හරි මේ save කරලා තියාගන්න ඔය text file එකක්වත් හදලා ඒක හැම ඔයා දාන proposal එකටම දාන්න. හරි ඉතින් ඉස්සෙල්ලාම ඔයා හැඳින්වීමක් කරන්න. ඉතින් මම මෙතනදී hey කියලා දාලා මං ගැන පොඩි විස්තරයක් කරනවා. හරි ඉතින් මේ මම පළවෙනි මේ වාක්‍යල ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක ගොඩක්ම පොඩි. ඉතින් මෙතනදි කරලා තියෙන්නේ මගේ හැඳින්වීම. ඉතින් මෙතනදි මම කියනවා මම ප්‍රොෆෙෂනල් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් අවුරුදු 3ක එක්ස්පීරියන්ස් තියෙන. මම මගේ ප්‍රොජෙක්ට් කම්ප්ලීට් කරන්නේ කස්ටමර්ගේ මේ සතුට ඒ දේවල් පදනම් කරගෙන කියලා. ඉතින් මේක තමයි මේක. ඉතින් දැන් ඊළඟට අපි කරන්න ඕනේ මේ එයා ජොබ් එකේ අර ඩිස්ක්‍රිප්ෂන් එකට දීලා තියෙන එක අනිත් පැත්ත ගන්න එක. ඉතින් මම කිව්වා මේ ඩිස්ක්‍රිප්ෂන් එක මේ හොඳට කියවලා ඒක තේරුම් ගන්න ලියන්න ඕනේ කියලා. මේ ඉතින් මුල් ටිකේ අර මෙතන digital professional to help design මේක ඇල්ල ඕනේ නැහැ. ඊට පස්සේ මෙතනින් අර මෙයා පටන් ගන්නවානේ මේ
I can switch on the background using different pictures වගේ අන් ඒ හරියම වගේ පටන් ගන්න. ඉතින් මෙතන පොඩි ස්පේස් එකක් තියලා පටන් ගන්න. ඉතින් මම ඒකත් පටන් ගන්නවා. හරි ඉතින් මං මේ විස්තර කිරීමේ පළවෙනි එක ලියුවා. ඉතින් මෙතනදී මෙයා කියලා තියෙනවානේ එයාට මේ එයා කැමති පින්තූරයක් දාලා එක එක විවිධ වර්ග පින්තූර දාලා ඒක මේ වෙනස් කරගන්න ඕනේ සහ ඒ thumbnail එකේ text එක, ඒ කියන්නේ වචනේ එක වෙන්න ඕනේ කියලා. ඉතින් එතනදී එයා සාම්පලයක් දීලා තිබ්බා. මට ඒක පෙන්වන්න විදියක් නැහැ. මං ගාව දැන් ඇත්තෙත් නැද්ද ඔය දෙක. ඉතින් මෙතනදී මං කියලා දෙද්ද the wording is the same. ඒ කියන්නේ වචනේ මේ ඒකම තියෙනවා. ඒකම තියලා මට ඩිසයින් කරන්න පුළුවන් YouTube thumbnail template එකක්. ඔයාට කැමති පින්තූරයක් දාලා මේ ඒක වෙනස් කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මෙතනදී දැන් මෙයා මේ ඉල්ලලා තියෙන එක මෙතනදී මම කියලා තියෙනවා මේ වාක්‍යයෙන්. ඉතින් ඊළඟට මේ ලියන්නේ ඊළඟට අපි ඒක ඉතුරු ටික ලියමු. ඉතින් හරි ඉතින් මේ දැන් මම මේ වාක්‍යයෙන් ලිව්වේ මේ ඔයාට ඒ විදිහට මේ චේන්ජ් කරලා ලියලා මම දැන් මේ දෙවෙනි අර ලියපු වාක්‍යය තියෙනවා. ඔයාට පුළුවන් ඒක ඉමේජ් එක ඕමනාව නම් එඩිට් කරලා ඒක අලුත් thumbnail එකක් විදිහට සේව් කරන්න පුළුවන් කියලා තමයි මෙතන මම ලියලා you can convert the edited images and save it as a new thumbnails. ඉතින් ඒක ඔයාට පුළුවන් මේ අලුත් thumbnail එකක් විදිහට සේව් කරගන්න කියලා තමයි මම එතනදී ලියලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඒක එයා ඉල්ලලා තියෙනවා මේ and ඒක එයාට මේ I can convert the edited pictures and save it into a new thumb. මේ බලන්න මේ එතන තියෙන වසනත් එක්කම තමයි මම මේ වචන අරගෙනත් තියෙන්නේ. ඔයාලට මේ දෙකේ වෙනස එකට බැලුවොත් හොයාගන්න පුළුවන්. මේ වචනම තමයි එහෙට මෙහෙට කරක දාලා තියෙන්නේ. හරි ඉතින් මේ දැන් අපි මේක ඉවර කරන්න මේ ඇති දැන් මේ ආදීලා දෙන description එකේ short එක මේ පොඩිනේ. දැන් ඒකේ තියෙන විස්තර ටික මෙතන දාලා තියෙන්නේ. ඉතින් මේ මම දැන් client ගේ අර විශ්වාසය ඇති කරගන්න වගේ තව කෑල්ලක් දානවා. ඒ කියන්නේ මේකේ මේ යා මේක එඩිට් කරගන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් මට ටියුටෝරියල් වීඩියෝ එකක් එවන්න පුළුවන් කියලා අහන් එහෙම පොඩි කෑල්ලක් දාන්න යන්නේ. හරි ඉතින් මම ඒකත් දුන්නා. ඉතින් මම මෙතනදී කිව්වා if you don't know how to edit it I will give you a video how to edit it. ඉතින් මෙතනදී මම කියලා තියෙනවා මේක ටෙම්ප්ලේට් එක එඩිට් කරගන්න දන්නේ නැත්නම් මම මේ ඒක එඩිට් කරන විදිය ගැන ටියුටෝරියල් වීඩියෝ එකක් දෙන්නම් කියලා. ඉතින් මේක ඒ වාක්‍ය ටිකක් අර විශේෂ වාක්‍යයක. ඉතින් ඔයාලටත් ඒ වගේ දේවල් ඇඩ් කරන්න පුළුවන් මේ වගේ ටෙම්ප්ලේට් එකක් වගේ ඉල්ලලා තියෙන වෙලාවට. එතකොට ක්ලයන්ට්ටත් අපි ගැන පොඩි විශ්වාසයක් ඇති වෙනවා. මේ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් හිතලා කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට අන්තිමට මෙයා දාලා තියෙනවා I love and all right to the end product and rates are negotiable. ඉතින් මෙතන මෙයාගේ අර මේ අපේ ටෙම්ප්ලේට් එක හදන එකේ ඔක්කොම මේ කොපිරයිට් ඒ හිමිකම් එයා ඉල්ලලා තියෙනවා. ඉතින් මෙතනදී මම ඒකට තව රූලක් කරලා වෙනම දානවා මේ වාක්‍යයක්. ඉතින් මම මේ වාක්‍යයේදී විස්තර කරේ මේ ටෙම්ප්ලේට් එකේ සම්පූර්ණ හිමිකම් ඔයාට තමයි අයිති වෙන්නේ කියලා. ඉතින් මෙහෙම මෙතන මෙයා කියලා තියෙන හින්දා මම ඒක දැම්මේ. ඉතින් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ කියලා දෙන දේවල් වලට මෙහෙම දාන්න. ඉතින් මේක ෂෝට් ඩිස්ක්‍රිප්ෂන් එකක් නේ අපිට මේ ක්ලයන්ට් දීලා තියෙන්නේ. ඉතින් ආන් මේ වගේ වෙලාවට මේ වගේ එකක් ලියන්න. ඊට පස්සේ මෙයා අපෙන් සාම්පල් ඉල්ලලා තියෙනවා. ඉතින් මම මේක මෙහෙම තියලා මේ රූලක් මේ ස්පේස් එකක් තියලා මම අලුත් ඡේදකින් පටන් ගන්නවා අර අන්තිම කෑල්ල ඉවර කරන්න. මොකද මෙයා මෙතනදී අපෙන් මේ සාම්පල් ඉල්ලලා තිබ්බා. හරි ඉතින් මම මේ මෙතනදී මේ ඒකත් ඒ කෑල්ලක් දුන්නා below are sample of my previous work check them out. ඉතින් මම මෙතනදී කියලා තියෙන්නේ මේ මම කලින් කරපු වැඩ පල්ලෙහා මේ ඇටැච්මන්ට් කරලා තියෙනවා. ඒවා චෙක් කරලා බලන්න කියලා. ඉතින් අන්තිමේට මේ අපි කරන්න ඕනේ මෙතනින් thank you කියලා දාලා මෙතනින් ඉවර කරනවා. ඉතින් මේක තමයි cover letter එක. ඉතින් මේ cover letter එක ලියද්දි බලන්න මේ description එකේ තියෙන දේවල් තමයි මම මෙතන දාලා තියෙන්නේ. ඉතින් මෙයා මෙතනදී ඉල්ලලා තියෙනවා මේ YouTube thumbnail template එකක් ඕනේ, වචනේ සමාන වෙන්න ඕනේ සහ යාට කැමති
ෆොටෝ එක දාලා එඩිට් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ ඒක අලුත් thumbnail එකක් විදිහට save කරගන්න වෙන්න ඕනේ. සහ එයාට template එකේ සම්පූර්ණ හිමිකම් ටික එයාට තියෙන්න ඕනේ කියලා. ඉතින් මේ හැම දෙයක්ම අපි මේ පොඩි කෑල්ලේදී විස්තර කරලා තියෙන. ඉතින් වචනත් ලොකුවට නැහැ. පොඩි වචන ප්‍රමාණයක් තියෙන. ඉතින් මෙතන අන්තිමේට මම දාලා තියෙන sample attachment කරලා තියෙන එක බලන්න කියලා. ඉතින් thank you කියලා දාලා මෙතනින් මේක ඉවර කරන්න තියෙන. ඉතින් මේ වගේ ෂෝට් එකකට ඉතින් මේ වගේ එකක් ලියන්න පුළුවන්. එච්චර වෙලාවක් යන්නේ නැහැ. ඔයාලට ඉංග්‍රීසි ලොකු දැනුමක් නැත්නම් Google Translate එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙහෙම තමයි මේ වගේ එකකට ලියන්නේ. ඉතින් ඔයා මේ උඩ කෑල්ල ඉතින් මේ මම මෙතන දාලා තියෙන මේ මම highlight කරන කෑල්ල වගේ එකක් හදාගන්න. ඒක හැම ප්‍රොපෝසල් එකේම දාන්න. ඉතින් දැන් හිතමුකෝ අපි මේ ලොකු මේ job details දාලා තියෙන එකක් මේ වගේ එකකටත් ඒ වගේ එකක් ලියන්න පුළුවන්. මෙතන requirement ටික ඔයාලට මේ විදිහට දීලා මේ වගේකුත් ලියන්න පුළුවන්. requirement ටික දීලා මෙතන දීලා තියෙන requirement ටික අනිත් පැත්ත ගහලා මේ විදිහට ලියන්න පුළුවන්. ඉතින් sample අනිවාර්යෙන් attachment කරන්න. මේකත් තෝරගන්නේ කොහොමද කියලා දන්නේ නැත්තම් මේ අනිවාර්යෙන් මේ මම කලින් කරපු වීඩියෝ එක බලන්න ජොබ් එකක් තෝරගන්නේ කොහොමද කියලා. මට ලොකු එකක් පෙන්වන්න නැහැනේ. හරි ඉතින් මේ තියෙන්නේ මම සාමාන්‍යයෙන් ඒ වගේ දාන්න හදාගත්ත මේ පොඩි cover letter එකක්. ඉතින් මම මේක translate කරලා පෙන්නන්නම්. ඉතින් මෙතනදී මම කිව්ව කෑල්ල දාලා තිනවා I am a professional graphic designer with 3 years of experience. මේ ඉතින් මෙතනදී මම මේ කියලා තියෙන ටික ඔයගොල්ලෝ මෙතන translate එකෙත් පේනවා. ඉතින් මේක බලන්න මේ පට්ටම මේ චූටි ඉතින් මේ වගේ එකක් හැම ජොබ් එකකටම දාන්න පුළුවන්. දැන් ඇත්තටම මම cover letter අර මේ ලොකු ඒ වගේ එකකට දාන්න මේක මම ගාව සේව් කරලා තියෙනවා ටෙක්ස්ට් ෆයිල් එකක් විදියට. නැත්නම් මම මේ මැසේජ් වලට ඇවිල්ලා කලින් කරපු එකක් අරගෙන මේ කරනවා. ඉතින් ඒ වගේ එකක් හදලා තියාගන්න. මේක පොඩ්ඩක් බලා ගන්න. මේ වගේ එකක් බලලා මේ වගේ චූටි එකක් හදාගන්න. ඉතින් බලන්න ක්ලයන්ට් කෙනෙක්ට කියවන්න ලේසියි. ඒතකොට මෙතන බලන්න මම අනිවාර්යෙන් මේ මම කලින් කරපු වැඩ ඇටැච්මන්ට් කරලා යවනවා. මේ අනිවාර්යෙන් මම දාන මේ ප්‍රොපෝසල් එකක් එක්ක. ඉතින් cover letter එක ලියන්නේ ඔහොම තමයි. ඉතින් මේ මම කිව්ව විදිහට මේ වගේ එකක් හදාගන්න. මේ වගේ ෂෝට් එකකට මේ වගේ හොඳට cover letter එක ලියලා දාන්න. වැඩි වෙලා යන්නේ නැහැ. විනාඩි 5-10ක් ඇයි මේ වගේ එකක් ලියලා දාන්න. ඉතින් ඉංග්‍රීසි බැරි කෙනෙක් ඉන්නවා නම් Google Translate එක පාවිච්චි කරන්න. මාත් මුල් දවස්වල Google Translate එක තමයි ගොඩක්ම use කරේ. මම දැන් නම් සාමාන්‍ය ඉංග්‍රීසි හැදිලා තියෙන්නේ. මේ ඉතින් ඒ ටික තමයි ඉතින් මේ වීඩියෝ එකෙන් ඉතින් අදට වීඩියෝ කරේ. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.